ප්‍රධාන පාරේ ඉඳලා මීටර් 500ක්වත් දුර නැති මේ දිය ඇල්ල ඇත්තටම කියන්න බැරි තරම් ලස්සනයි. ඇල්ල ළඟටම වාහනයකින් වුණත් යන්න පුළුවන්. එක ඇල්ලක් නෙමෙයි. එකිනෙකට වෙනස් දිය ඇලි දෙකක් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේ දිය ඇල්ල බලන්න ගියොත්. මේ දිය ඇල්ලේ නම තමයි ඇල්ල උඩ ඇල්ල. මේ දිය ඇල්ල පිහිටලා තියෙන්නේ පුවක්පිටිය තුන්මෝදර පාරේ. ඕගොල්ලෝ අවිස්සාවේල්ල පැත්තේ ඉඳලා එනවා නම් පුවක්පිටිය දුම්රිය ස්ථානය ළඟින් තියෙන පුවක්පිටිය තුන්මෝදර පාරේ කිලෝමීටර් 6ක් විතර ඉස්සරහට එද්දී ඕගොල්ලන්ට සීතාවක උද්‍යානය හම්බ වෙනවා. උද්‍යානයේ ප්‍රධාන ගේට්ටුව ඉදිරි පිටින් තියෙන අතුරු පාරේ තවත් මීටර් 500ක් විතර ඇතුළට ගියාම මේ දිය ඇල්ලට ළඟා වෙන්න ඕගොල්ලන්ට පුළුවන්. පාදුක්ක ඉංගිරිය පාරෙන් ආවොත් බෝපේ රාජසිංහ විද්‍යාලය ගාවින් තියෙන තුන්මෝදර අවිස්සාවේල්ල පාරේ ඉදිරියට එද්දි එතකොටත් ඕගොල්ලන්ට මේ දිය ඇල්ලට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්.